Hello guys, welcome back to Pixel Voice Capturing Spirit of the Moment. අද මම කියලා දෙන්න යන්නේ ඔයාලට කොහොමද කියලා Sony a6000 කැමරා එකේ ISO settings customize කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා දැනටමත් අත්දැකලා ඇති low light situation එක. එහෙම නැත්නම් dark environment එක photos ගන්න ගියාම ගොඩාක් අමාරු වැටෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවකට තමයි ඔයාලට මේ ISO එක ප්‍රයෝජනවත් වෙන්නේ. ඉතින් ISO කියන්නේ මොකක්ද කියලා මම මේ වීඩියෝ එකේ කියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම කලින් වීඩියෝ එක ISO හොඳට පැහැදිලි කරලා තියෙනවා. කැමරාව ගැන ඉගෙන ගන්නකොට ඔයාලා දැන් ගන්න පුළුවන් වෙනවා. කැමරාවෙම තියෙනවා settings විදි ක්‍රම දෙක තුනක්ම කොහොමද මේ low light situation එකකදී නිවැරදි අනාවරණය correct exposure එක යටතේ photos ගන්න. ඉතින් එක විදියක් තමයි aperture එක. එහෙම නැත්නම් lens එකේ විවරය විශාල කරලා ඔයාලට වැඩි ආලෝකයක් අරගෙන මේ low light situation එකකදී මේ challenge එකට මුහුණ දෙන්න පුළුවන්. ඉතින් දෙවෙනි ක්‍රමය තමයි shutter speed එක අඩු කරලා ඔයාලට පුළුවන් මේ low light situation එකකදී කැමරාවේ brightness එක වැඩි කරලා ෆොටෝ එකක් ගන්න. ඉතින් අපි කතා කරන්නේ තුන්වෙනි ක්‍රමය තමයි කැමරාවේ තියෙන මේ ISO settings. ISO වගේ ඉහළ දෙමින් මගින් low light situation එකකදී ෆොටෝස් ගන්න කොහොමද කියලා තමයි අද මම කතා කරන්න යන්නේ. ඉතින් Sony a6000 කැමරාවේ තියෙන ISO range එක 100 ඉඳන් 25600 වෙනකම් තියෙනවා. ඉතින් මේක ලොකු range එකක්. සාමාන්‍යයෙන් ඉස්සර DSLR කැමරාවල තියෙන්නේ සාමාන්‍යයෙන් full frame කැමරා එක ගත්තත් 10000 ගණන් 12000 ගණන් ඔය වගේ තමයි දැන් එන මේ mirrorless තාක්ෂණයත් එක්කම මේ ISO වගේත් ගොඩාක් දුරට ඉහළ දැමීමට හැකියාව ලැබිලා තියෙනවා මේ කැමරා නිෂ්පාදනය කරන ආයතන වලට. ඉතින් මේ ISO වගේ ඔයාලට auto mode එකේ තියාගෙන නම් ISO වෙනස් කර බලන්න හම්බෙන්නේ නැහැ. මොකද auto mode එකේදී කැමරාවෙම තමයි ඔයාලට මේ අගයන් වෙනස් කරලා දෙන්නේ. ඔයා දන්නේ නැහැ මේ ISO තමයි වෙනස් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට ඒකන මුලින්ම ඔයා කරන්න ඕනේ කැමරාව මේන් ඩයල් එක මැනුවල් මෝඩ් එකට දාගන්න ඕනේ. ඉතින් මැනුවල් මෝඩ් එකේදී තමයි ඔයාලට මේ කැමරාවේ දේවල් අත්දැක බලලා හොඳට අවබෝධයක් ගන්න පුළුවන්. මතක තියාගන්න ඕන දෙයක් තමයි 100 ISO වගේ දැන් Sony a6000 කැමරාවේ නම් 100 ඉඳන් 25600 තියෙනවා. ඉතින් 100 කියන්නේ ISO වගේ දමන්න පුළුවන් අඩුම අගේ. ඉතින් ඒ අවස්ථාවේදී ඔයාගේ කැමරාවේ ෆොටෝ එකක් ගත්තම තියෙන noise එක ගොඩාක් අඩුයි. ඇත්තට පේන්නේවත් නැති තරම් noise එකක් තියෙන්නේ. ඇත්තෙන්ම noise එකක් නැති තරම්. ඉතින් මේ ISO වගේ ටික ටික ඉහළ දාන්න ඔයාලට පේන්නේ noise එක ක්‍රමක්‍රමයෙන් දියුණු වෙනවා. ISO 25600 දැම්මම noise එක ගොඩාක් ඉහළයි. ඇත්තෙන්ම ඒක ඊට පස්සේ වෙනම software එකක් මාර්ගෙන් තමයි මේ noise එක අඩු කරගන්න වෙන්නේ. ඉතින් මේ ISO එකත් එක්ක play කරනකොට හැම වෙලේම මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ exposure හැම වෙලේම 0 තත්ත්වයක තියාගන්න full try එකක් දෙන්න. ඉතින් අපි දැන් සකුරාගේ ෆොටෝ එකක් කරන් බලමු කොහොම වේද කියලා මේ low light situation. මෙතනදී එක light එකයි තියෙන්නේ. මගේ මේ වීඩියෝ කරන වීඩියෝ එකේ නම් brightness එක පොඩ්ඩක් වැඩි කරලා තියෙනවා. ඒකයි ඔයාලට මාව පේන්නේ. නැත්තම් කළු කුමාරයා වගේ තමයි ඉන්නේ. අපි ඉතින් මෙතනදී බලමු අපේ සකුරා කොහොම වේද කියලා මේ low light situation එකේදී. මම ඔයාලට කැමරා settings පෙන්නන්නම් කොහොමද අඩු noise තත්ත්වයක් යටතේ exposure එකත් balance කරගෙන කොහොමද කියලා මෙතන ෆොටෝ එකක් ගන්න. ඒ වගේම අපි ISO එකත් වෙනස් කරලා බලමු කොහොමද noise එක අපේ photos වලට effect වෙන්නේ කියලාත්. Okay guys, දැන් මම ඔයාලට demonstrate කරලා පෙන්නන්නම් කොහොමද මේ low light situation එකේදී අපි මේ සකුරාගේ ෆොටෝ එකක් ගන්න. ඉතින් ඔයාලට තාම සකුරා කවුද කියලා පේන්නේ නැහැ. මොකද මෙතන low light situation එකකින්ද කැමරාවේ ගොඩක් brightness එක වැඩි කරන්න වෙනවා අපිට. ඉතින් අපි දැන් කිව්වා වගේ ISO වගේ ඉහළ දාලා බලමු කොහොමද කියලා brightness එක වැඩි කරගන්න. ඉතින් දැන් මෙතනදී ඔයාලට කැමරාවේ shortcut key එක දෙනවා. මෙතන ISO කියලා මම ඒක press කරනවා. ඊට පස්සේ මෙතන ඔයාලට ISO වගේන් පේනවා 100 ඉඳන් තියෙනවා 135 160 ඔය ආකාරයට වැඩි වෙනවා. ඉතින් මම මේක වැඩි කර බලනවා අපේ exposure එක. ඔයාලට මෙතනදී පේනවා exposure ගේ -2.0 කියලා ඒක blink වෙවි තියෙනවා. ඉතින් ඒ කියන්නේ මෙතනදී correct exposure එකක් ඇවිල්ලා නැහැ. කැමරාවෙන් අපිට indicate කරනවා තව එයාට ආලෝකය ඕනේ නැත්නම් වැඩේ කරගන්න බෑ කියලා. ඉතින් අපි කැමරාවට තවත් ආලෝකය දෙන්න මේ ISO වගේ ඉහළ දානවා. එහෙම නැත්නම් අපිට මෙතෙන්ට තව light එකක් ගහලා මෙයාගේ ආලෝකය හදා ගන්න පුළුවන්. ඉතින් අපිට වෙන light නැති හින්දා අපි කරන්නේ මේ ISO වගේ ඉහළ දාලා scene එකේ brightness එක වැඩි කරගන්නවා. ඉතින් අපි බලමු. තාම කියන එයා -0.3 තමයි exposure එක තියෙන්නේ. තව පොඩ්ඩක් එයාට ආලෝකය ඕනේ කියලා correct exposure එකක් ගන්න. ඉතින් අපි තව පොඩ්ඩක් ISO වගේ වැඩි කරලා බලමු. හරි දැන් ඔයාලට පේනවා
ISO වගේ 16,000 දී තමයි කැමරාව කියන්නේ. හරි දැන් එයාට ගානට සීන් එක බ්‍රයිට් අප් වෙලා තියෙන්නේ. ඔයාට ඕනනම් ෆොටෝ එකක් ගන්න දැන් හොඳ ආලෝක තත්ත්වයක් තියෙනවා කියලා. ඉතින් අපි ෆොටෝ එකක් අරන් බලමු. අපේ මෙතන සකුර දැන් ඔයාලට පේනවා. හරි ඔන්න අපි දැන් ෆොටෝ එකක් ගත්තා. ඉතින් දැන් මේ ෆොටෝ එකේ අපි බලමු පොඩ්ඩක් zoom කරලා මං කියවනේ ISO වගේ ඉහළ දානකොට noise එකත් වැඩි වෙනවයි කියලා. ඉතින් අපි බලමු. දැන් ඔයාලට පේනවා ඉතින් සාමාන්‍ය මේ සකුරයි මේ කළු පාටින් තියෙන තැන්වල සහ මේ අවට බ්ලැක් තියෙන තැන්වල ඔයාලට පේනවා ඉතින් බ්ලැක්ම නෙවෙයි තියෙන්නේ නිකන් ලා දුඹුරු පාටක් සුදු පාටක් නිකන් කුඩක් වගේ පේනවා. ඉතින් ඕක තමයි noise එක කියන්නේ. ඉතින් මේ ISO වගේ ඉහළ දැමීමේ තියෙන ප්‍රධානම අවාසිය තමයි මේ noise එක. ඉතින් සාමාන්‍යයෙන් කැමරාවෙන්ම මේක පොඩ්ඩක් අඩු කරනවා. ඒ වුණාට කැමරාවටත් දරා ගන්න බැරි තත්ත්වයකට යනවා. සාමාන්‍යයෙන් 3200 පැන්නයින් පස්සේ Sony a6000 කැමරා එකේ noise එක පේන්න ගන්නවා වැඩි. ඉතින් අපිට මේ වගේ වෙලාවකදී එක්කෝ හොඳ ආලෝකයක් හදාගෙන මේක බ්‍රයිට් කරලා ISO වගේ පහළට දාලා ෆොටෝ එකක් ගත්තොත් මේ noise එක අඩු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් කැමරාවේ වෙන settings මොනවා හරි වෙනස් කරලා අපි බලමු කොහොමද කියලා මේ noise එක අඩු කරගන්නේ. ඉතින් එහෙම නැත්නම් අපිට වෙන software එකක් මාර්ගයෙන් මේ noise එක අඩු කරගන්න පුළුවන්. හරි. අපි දැන් බලමු aperture එකයි shutter speed එක වෙනස් කරලා අපිට මේ correct exposure එහෙම නැත්නම් exposure compensation එක 0 තියාගෙන noise එක අඩු කරලා ෆොටෝ එකක් ගන්න පුළුවන් වේද කියලා. ඉතින් මම මෙතනදී කැමරාවට කියනවා මම ISO එක 1600කට වගේ දානවා. එතකොට අපිට සාමාන්‍ය noise එකක් දක්නට ලැබෙන්නේ නැති වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් තව setting එකක් තමයි shutter speed. ඉතින් මම shutter speed එකත් අඩු කරනවා. දැන් 125 තියෙන එක මම මේසෙ උඩ තියලා ෆොටෝ එකක් ගන්න හින්දා මට shutter speed එක ප්‍රශ්නයක් නැහැ මෙතනදී. මොකද එච්චර මගේ අතින් කැමරාව හෙල්ලෙන ගතිය අඩුයි. ඒකින්ද මට shutter speed එකෙන් ලොකු වාසියක් ගන්න පුළුවන්. මම මේක ගොඩාක් අඩු කරනවා. 30කට වගේ දානවා. ඉතින් අනිත් එක තමයි aperture එක. ඉතින් aperture එකත් මම පුළුවන් තරම් lens එකේ විවරය විශාල කරනවා. දැන් ඔයාලට පේනවා ඉතින් මේ කැමරාව zoom වෙලා තියෙන හින්දායි මේ 4.5 වලට යන්නේ aperture එක. එහෙම නැත්නම් කැමරාව zoom out වෙලා තියෙනවා නම් මට යන්න පුළුවන් මේ අගය 3.5 දක්වා. හරි. ඉතින් මම මෙයාගේ මේ ෆ්‍රේම් එකෙන් අවුට් යන හින්දා මම පොඩ්ඩක් zoom කරගන්නවා මෙයාව. මට zoom කරලා මේ අවස්ථාවේදී කැමරාවෙන් දෙන්නේ aperture එක 4.5 වෙනකන් විතරයි. එතනින් එහාට යන්න දෙන්නේ නැහැ. දැන් අපිට exposure compensation එකෙන් කියනවා -0.3 වෙනකන් අපිට තියෙනවායි කියලා. ඒ කියන්නේ තව චුට්ටයි අපිට ඕනේ ආලෝකය. එතකොට මේ exposure එක balance වෙනවා. ඉතින් අපි ඒකට තව පොඩ්ඩක් shutter speed එක අඩු කරලා scene එක bright up කරගන්නවා. හරි. දැන් අපි ISO වගේ 1600යි තියෙන්නේ. ISO වගේ 1600යි. අනිත් එක අපේ shutter speed එක අපි ගොඩක් අඩු කරලා තින්නේ. තප්පරෙන් 25න් පංගුවක් තමයි දැන් shutter speed එක. අනිත් එක aperture එක 4.5 වෙනකම් විවරය විශාල කරලා තියෙන්නේ. දැන් අපි ෆොටෝ එකක් අරන් බලමු noise එක මොන වගේ වේද කියලා. දැන් ඔයාලට පේනවා ඉස්සෙල්ලා ගත්ත ෆොටෝ එක. මේ තියෙන්නේ ISO වගේ 16000 දී ෆොටෝ එකත් එක්ක බැලුවම මේ ISO 1600 දී ගොඩාක් ක්ලීන් අප් ෆොටෝ එකක් ලැබිලා තියෙනවා. මොකද මේ ISO එකේ එන noise බලපෑම ගොඩාක් අඩු වෙලා තියෙන හින්දා. ඉතින් මීට කලින් ඔයාලට ISO සම්බන්ධ හරි brightness සම්බන්ධ හරි මොනවා හරි ප්‍රශ්න තිබ්බනම් comment section එකේ දාන්න. අනිත් එක මම Sony camera user guide කියලා Facebook group එකකුත් ඇදුවා. ඔයාලට පුළුවන් ඕනනම් ඒකට join වෙන්න. ඉතින් මම දන්න විදිහට පුළුවන් දේවල් තියෙනවා නම් කියලා දෙන්න. Okay guys, ඉතින් ඕක තමයි අද tutorial එක. මම හිතනවා ඔයාලට ISO ගැන ලොකු අවබෝධයක් එන්න ඇති කියලා මේ full video එක බැලුවා නම්. ඉතින් ඔයාලට මගේ videos වලින් යම්කිසි ප්‍රයෝජනයක් වෙනවා කියලා හිතනවා නම් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මගේ නම කුෂාන් ආරංගවල Pixel Boys YouTube channel එකට ආපු ඔයාලට ගොඩාක් ස්තුතියි මේ videos බලනවාට. ඉතින් නැවතත් මේ වගේම tutorial එකකින් හමු වෙනකම් ගිහිල්ලා එන්න.